හරි අදන්නේ දුවේ පුතේ ටීකින්ට වීඩියෝ සීරීස් එකේ විජට්ස් ගැන තමයි අපි අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපේ පළවෙනි වීඩියෝ එකේදී අපි කතා කරා අපි කොහොමද සිම්පල් වින්ඩෝ එකක් නිර්මාණය කරගන්නේ සහ අපි ඒකට අදාළව කොහොමද ජියෝමෙට්‍රි එකක් සහ ටයිටල් එකක් අසයින් කරගන්නේ කියන එක. එතකොට ඔයා මුලින් මේ වීඩියෝ එක බලලා ඉන්න. ඊට පස්සේ අපිට මේ වීඩියෝ එකේ ඉඳන් ඉදිරියට විජට්ස් ටික බලාගෙන යන්න පුළුවන්. එතකොට අපේ පළවෙනි විජට් එක තමයි අපි කතා කරන ලේබල් එක. ලේබල් එක. ඒ කියන්නේ අපිට යම්කිසි දෙයක් අපේ විජට් එකට ඇඩ් කරගන්න විජට් එකක් විතර ඇඩ් කරගන්න අවශ්‍ය නම් අපි ඒකට පාවිච්චි කරනවා මේ ලේබල් එක. අපි බලමු ලේබල් එකක් කොහොමද ඇඩ් කරගන්නේ කියන එක. එතකොට මම වෙන වෙනම කෝඩ් බ්ලොක්ස් විතර ලියාගෙන යන්නම්. එතකොට ඔයාලට දල අදහසක් ගන්න පුළුවන්. මුලින් ඉඳන් කොහොමද ටීකින්ට ඉම්පෝර්ට් කරගන්නේ ඊට අමතරව කොහොමද ඊට අනුරූපව ටයිටල් එකක් ඇඩ් කරගන්නේ සහ ලේබල් එකක් ඇඩ් කරගන්නේ කියන එක. එහෙනම් අපි අද බලමු ලේබල් එකක් ඇඩ් කරගන්න විදිහ. අපි එහෙනම් මුලින්ම ඉම්පෝර්ට් කරගන්න අවශ්‍යයි ටීකින්ට as tk මම ටීකින්ට ඉම්පෝර්ට් කරගත්තා. ඊට පස්සේ මම වින්ඩෝ එක නිර්මාණය කරගන්න ඕන. මම මෙන්න මේ ෆැක්ටර්ස් ටිකම තමයි පාවිච්චි කරන්නේ. tk.tk මම මුලින්ම වින්ඩෝ එක නිර්මාණය කරගත්තා. ඊට පස්සේ මම ඒකට දුන්නා ටයිටල් එකක් මයි අපි දෙමු ලේබල් ඩෙමෝ කියලා. ලේබල් ඩෙමෝ. ඊට පස්සේ මම ජියෝමෙට්‍රි එකක් නිර්මාණය කරගත්තා. ඒ කියන්නේ 500ක් 500x500 අපිට වින්ඩෝ එක නිර්මාණය කරගන්න පුළුවන්. එහෙනම් අපි මුලින්ම ලේබල් එකක් ක්‍රියේට් කරන්න යන්නේ. මම කියනවා මගේ වේරියබල් එක ඇවිල්ලා ලේබල්. එහෙනම් මට ලේබල් එකක් ක්‍රියේට් කරගන්න මට පුළුවන් යූස් කරන්න tk.label. ඊට පස්සේ මම මොකද කරන්න ඕනේ මේ ලේබල් එක ඇඩ් කරගන්න අවශ්‍යයි වින්ඩෝ එකට. ඊට පස්සේ ලේබල් එකට මම දෙන්න ඕන ටෙක්ස්ට් එකක් දෙන්න අවශ්‍යයි. මම මෙතනදී දෙනවා my first label කියලා මම ටෙක්ස්ට් එකක් දෙනවා. ඊට පස්සේ දේ තමයි මම මෙන්න මේ ක්‍රියේට් කරගත්තු ලේබල් එක ඇඩ් කරගන්න අවශ්‍යයි. නැත්නම් මම මේකට කියනවා පැක් කරගන්නවා කියලා. pack to the window. එතකොට මම මෙතනදී මොකද්ද කරේ? මම මුලින්ම ඩිෆයින් කරගත්ත ලේබල් එක ඩිෆයින් කරා. ලේබල් එක ඩිෆයින් කරද්දී අපි දෙන්න ඕන ප්‍රධාන වශයෙන්ම තියෙනවා වේරියබල්ස් දෙකක්. පළවෙනි එක අපි කියනවා ඇඩ් කරන්න ඕන ලොකේෂන් එක තමයි මෙතනදී වින්ඩෝ වෙන්නේ. ඊට පස්සේ අපේ කන්ටෙක්ස්ට් එක මොකක්ද අපි දෙන්න ඕන කන්ටෙක්ස්ට් එක නැත්තම් ටෙක්ස්ට් එක මොකක්ද ඒ ලේබල් එකේ තියෙන්න ඕන කියන එක. ඊට පස්සේ අපි ලේබල් එක ඩිෆයින් කරගත්තට පස්සේ අපි මේ ලේබල් එක ඇඩ් කරගන්න ඕන. එහෙනම් ලේබල් එක ඇඩ් කරගන්න පුළුවන් label.pack කියන කීවර්ඩ් එක පාවිච්චි කරලා. එහෙනම් අපි ඕන ලේබල් එකක් ක්‍රියේට් කරගත්තා. ලේබල් එක ඇඩ් කරගත්තා. එහෙනම් දැන් මොකද්ද අපිට තියෙන්නේ window.main loop එකෙන් අපිට මේක loop එකේ run කරගන්න පුළුවන්. අපි බලමු මේක run කරලා දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපිට ලේබල් එක ඩිෆයින් වෙලා තියෙනවා. එහෙනම් අපි කොහොමද මේකට දැන් මේක පොඩි අකුරෙන් තියෙන. අපි මේකට ෆොන්ට් එකක් දීලා කොහොමද ෆොන්ට් සයිස් එක වෙනස් කරගන්නේ? එහෙනම් අපිට කරන්න තියෙන දේ තමයි අපි මේකේ පැරාමීටර්ස් ටික වෙනස් කරගන්න යන්නේ. එහෙනම් මම කියනවා අපිට ඕන ෆොන්ට් එකක් තියෙන්න ඕන. මං කියනවා අපිට ඕන ෆොන්ට් එක ෆොන්ට්ස් වර්ග කිහිපයක් අපිට දන්න ෆොන්ට්ස් තියෙනවා. ඒතර මම මෙතන පාවිච්චි කරන්නේ Helvetica කියන ෆොන්ට් එක. Helvetica මෙන්න මේ ෆොන්ට් එක පාවිච්චි කරනවා. එතකොට මම මේකේ දෙනවා size එක 15ක් කියලා. මං කියනවා size එක 15ක් කියලා දෙන්න කියන එක මං කියනවා. එතකොට අපිට ටිකක් තරමක විශාල ෆොන්ට් එකක් සහිතව Helvetica කියන ෆොන්ට් එකත් එක්ක බලා ගන්න පුළුවන්. දැන් මම මේක රන් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ අපේ ෆොන්ට් එක දැන් අවිල්ලා තියෙනවා ටිකක් ලොකු. 15 කියන ෆොන්ට් එකෙන් තමයි අපිට දැන් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ලේබල් එකක විශාලත්වය වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා ටීකින්ට වලදී. එතකොට මම තව ලේබල් එකක් ඇඩ් කරගන්නම්. දැන් මම මේක පොඩ්ඩක් වෙනස් කරගන්නම්. අපි හිතමු මම මේක හදන්නේ අපේ දේශාන් සුමනතිලක IT ඇකඩමි එකට වෙබ් පේජ් එකක් විතර නැත්නම් අපි හිතමු මොකක් හරි ටාස්ක් එකක් සඳහා හදන්නේ. එතකොට අපි අපේ තව ලේබල් එකක් ඇඩ් කරගන්න ඕනේ. එහෙනම් මම කියනවා label 1 equal වෙන ලේබල් එකක වෙන නමක් වෙන වේරියබල් එකක් දෙන්න ඕන. label එතකොට මම ඇඩ් කරන්න හදන්නේ වින්ඩෝ එක තමයි. ඊට පස්සේ මම දෙන්නම් ටෙක්ස්ට් එක කියනවා අපි හිතමු welcome to Tkinter tutorial series. හරි අපි ඊට පස්සේ මේකට ෆොන්ට් එකක් දෙමු. ෆොන්ට් එක මම අර කලින් එකම පාවිච්චි කරන්නම්.
කොපි මම මේක ෆොන්ට් සයිස් එක වෙනස් කරගන්නම් 12ට ෆොන්ට් සයිස් එක 12ට වෙනස් කර ගැනීමක් සිදු කරා. ඊට පස්සේ මම ලේබල් එක ක්‍රියේට් කරගත්තා. මතක තියාගන්න අපි හැම ලේබල් එකක්ම ක්‍රියේට් කරාට පස්සේ පැක් කරගන්න අවශ්‍යයි. එතකොට මේ පැක් කරනවා කියන එකේදී මෙතනදී වෙන්නේ අපි මේක සීක්වෙන්ෂලි ඇඩ් කරගෙන යamak සිදු වෙන්නේ. අපි සීක්වෙන්ෂලි one after the උඩ ඉඳන් පල්ලෙහාට one by one වින්ඩෝ එකට ඇඩ් කිරීම සිදු වෙන්නේ. ඊට අමතරව අපිට තියෙනවා පැක් වගේම grid කියලා ෆන්ක්ෂනැලිටිස් උත් grid වලදී අපිට පුළුවන් හරියටම කියන්න ලොකේෂන් එකකට රෝ එකයි කොලම් එකයි අපිට ඩිෆයින් කරලා නැත්නම් x axis එකයි y axis එකයි ඩිෆයින් කරලා අපිට ලොකේෂන් එකක් ඩිෆයින් කරන්න පුළුවන්. අපි ඒව ගැන ඉදිරියට කතා කරමු. ඒතර අපි just simply බලන්නේ කොහොමද ලේබල් එකක් ක්‍රියේට් කරලා ඒක පැක් කරගන්නේ. දැන් අපි ලේබල් එක ක්‍රියේට් කරගත්ත මුල් එක ඒකේ තියෙනවා දේශාන් සුමනතලක IT එකකටම කියලා. දෙවෙනි එක අපි welcome to Tkinter tutorial series කියලා තව ලේබල් එකක් ඇඩ් කරගෙන ඒක පැක් කර ගැනීමක් සිදු කරා. ඒතර අපි මේක run කරොත් ඔයාට මෙන්න මේ වගේ user interface එකක මෙන්න මේ වගේ labels කිහිපයක් බලා ගන්න හැකියාව පවතිනවා. ඒතර මේකෙදි සමහර features අපිට අලුතෙන් add කරගන්න පුළුවන්. මේවා align කරගන්න විදිය ඒව ගැන අපි ඉදිරියට කතා කරමු වෙන වෙනම. අපි මුලින්ම widgets ටික හඳුනාගෙන යන්. ඒතර අපි අද කතා කරා Tkinter භාවිතා කරලා කොහොමද අපි label එකක් add කරගන්නේ කියන එක.